හායි මගේ යාළුවනේ. ඉතින් කොහොමද ඔයාලට? අද වීඩියෝ එකෙන් ගේන්න යන්නේ මගේ වීඩියෝස් බලන ආබාධිත මල්ලි කෙනෙක් ඉන්නවා. එයා බලන්න යන්න තමයි අද හදන්නේ. තව දෙයක් කියන්නත් තියෙනවා. එයා මගේ Hot Wheels channel එකත් බලන කෙනෙක්. එයා මගේ Hot Wheels channel එක බලලා මේ Hot Wheels වලට ආසයි කිව්වා. ඉතින් මේ මං හිතුවා එයාට Hot Wheels දෙකකුත් පොඩි ගිෆ්ට් එකක් විදිහට අරගෙන යන්න. එයා ඒක දන්නේ නෑ. අපි ඒක එයාට දෙද්දි එයාගේ රියැක්ට් එක බලමු. එහෙනම් ගයිස් අපි දැන් ලෑස්ති වෙලා යන ගමන් තව විස්තර කතා කරමු. ඉතින් යාළුවනේ මං දැන් ගෙදරින් පිටත් වුණා මේ මල්ලිව බලන්න යන්න. මට ඔයාලට කියන්න බැරි වුණානේ. අද මං විතරක් නෙමෙයි මේ ගමන යන්නේ. මගේ යාළුවෝ ටිකකුත් එනවා. මං දැන් යාළුවනේ මේ මගේ යාළුවෙක් විදිහට යන්නේ. එහෙට ගිහිල්ලා බයික් එක එහෙන් දාලා තව මේ මල්ලිට බඩු වගේක් තියෙනවා. ඒ බඩු ටිකත් අරගෙන අපි යන ගමන් හම්බ වෙමු. ගායිස් අද මාත් එක්ක මේ ගමන යන යාළුවෝ ටික අපිට දැන් යන්න ට්‍රේන් එක ආවා. දැන් අපි මේකේ නැගලා කොළඹ කොටුවට යන්. අපි දැන් යන ගමන් ඉන්නේ. අපි කොළඹට ගිහිල්ලා බස් එකට නැගලා ආයෙත් හම්බෙමු. දැන් බස් එකේ පිළියන්දලට යන ගමන් ඉන්නේ. අපි එහෙනම් ඒ මල්ලිගේ ගෙදරට ගිහිල්ලා හම්බෙමු. ගයිස් අපි දැන් මේ මල්ලි ගෙදරට ඇවිල්ලා ඉන්නේ. මං ගෙනාපු ගිෆ්ට් එකක් දීලා අපි බලමු මේ මල්ලිගේ රියැක්ට් එක කොහොමද කියලා. ඉතින් ගයිස් අපි දැන් ගෙදර යන ගමන් ඉන්නේ. අපි ගෙදර ගිහිල්ලා කතා කරමු. ගයිස් අපි දැන් ගෙදර යන ගමන් ඉන්නේ. අපි ගෙදර ගිහිල්ලා ඉතුරු ටික කතා කරමු. ඉතින් යාළුවනේ දැන් තමයි ගෙදර ආවේ. ඔයාලට වීඩියෝ එක ගැන කියන්න තියෙන දේවල්, අහන්න තියෙන දේවල් ඔක්කොම කමෙන්ට් එකට දාන්න මං හැම එකටම රිප්ලයි කරනවා. ඒ වගේම අනිත් අයට බලන්න ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා වීඩියෝ එකට ලයික් එකකුත් දාලා යන්න අමතක කරන්න එපා. එහෙනම් මගේ යාළුවෝ හැමෝටම ජය වේවා.